හලෝ ගයිස්, ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ NS Epic Gaming YouTube channel එකට. ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ GTA San Andreas game play series එකේ තුන්වෙනි මිෂන් එක. එහෙනම් අපි වැඩි කතා නැතුව දැන් යමු වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් අපි මුලින්ම ගෙදරින් එළියට යමු. ඔයාලන්ට පේනවා ඇති ගයිස්, දැන් වෙලාවත් උදේ 5යි ගානක්. ඉතින් උදෑසන අසිරිය ඔයාලන්ට පේනවා ඇති. හරි, අපි මුලින්ම ස්වීට් අයියාගේ ගෙදරට යමු. ඉතින් එයාගේ තමයි අද මිෂන් එක ප්ලේ කරන්න තියෙන්නේ. මම මේ සීන් ටික ස්කිප් කරනවා ඔක්කොම. හරි, අපිට එක හරි ගයිස්, අපිට තියෙන්නේ එයා කාර් එක ගෙනල්ලා යන්න මේ ලොකේෂන් එකට. මේ අයිඩල් වුඩ් කියන ලොකේෂන් එකට යන්න තමයි තියෙන්නේ. ඒ ගයිස්, අපි දැන් ලොකේෂන් එකට ආවා. මම මේකත් ස්ක්‍රීන් එකත් ස්කිප් කරන සීන් එකත්. හරි ගයිස්, ඔයගොල්ලන්ට තියෙන්නේ මේ ටැග්ස් ටික පේන්ට් කරන්න, මේ පේන්ට් බොටල් එකක් තියෙනවා, ඒකෙන් පේන්ට් කරන්න තියෙන්නේ. ඉතින් ගයිස්, මෙතන මේ 100ක් කියලා පෙන්නුවා, ටැග් 100ක් කියලා පෙන්නුවාට මේ මිෂන් එක 100ක් ස්ප්‍රේ කරන්න ඕනේ නෑ. ගේම් එක ඉවරෙදි 100ක් ස්ප්‍රේ වෙලා තියෙනවා කොහොමවත්. ඒ කියන්නේ ඔක්කොම 100ක් ස්ප්‍රේ කරන්න ඕනේ. ඉතින් ගයිස්, ඔයගොල්ලන්ට ලෙෆ්ට් මවුස් බටන් එක ක්ලික් කර හෝල්ඩ් කරන් හිටියාම මේ ස්ප්‍රේ කරන්න පුළුවන්. හරි ගයිස්, අපිට ස්වීට් ගේ කාර් එකට ආයි යන්න තමයි තියෙන්නේ. CJ ආයි උඩ පැන පැන එන ගැම්මෙන් යන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි ගයිස්, අපිට තව ලොකේෂන් එකක් තියෙනවා. මේ කහපාටි මැප් එක පෙන්නන්න. ඊස්ට් ලොස් සැන්ටෝස් වල තමයි අපිට යන්න තියෙන්නේ. එතන මේ වගේ ටැග්ස් ටිකක් පේන්ට් කරන් තියෙන්නේ. හරි ගයිස්, අපි මෙතනින් මෙහෙන් දාලා යමු. ලොකේෂන් එක ළඟයි. අපි මේ CJ අයියා රේල් පාරෙන් යන්නේ. ඔය පොලිසියම දැක්කොත් එහෙම දඩවත් ගහයි. ඒ නීති විරුද්ධ වැඩ ඉතින් කොහොමද? හරි, ඔන්න වෙනකොට මෙතන පේන්ට් එකක් ගියක් තියෙනවා, ඒකත් ස්ප්‍රේ කරන් තියෙන්නේ. හරි ගයිස්, ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ දම් පාටින් ඇඳන් ඉන්න කට්ටිය. ඉතින් මේගොල්ලෝ තමයි අපේ මේ ගේම් එකට අනුව මේගොල්ලෝ තමයි අපේ එනමීස්ලා. ඉතින් අපිට තියෙන්නේ ඒගොල්ලන් ළඟට ගිහිල්ලා ස්ප්‍රේ කරන්න. එතකොට ඒගොල්ලන්ට මෙන්න මේ වගේ තත්ත්වයක් පත් වෙන. ඊට පස්සේ අපි ඉවරයි කියන දුවන්නේ. ඊට කලින් ස්ප්‍රේ කරන්න බෑ මේකේ. දැන් මේ පොලිස් තරුවක් පත් වෙලා තියෙන්නේ. පණ කඩන් දුවන්න තමයි තියෙන්නේ CJ අයියට. අද ස්ලෝ යන්නේ ටිකක්. ඉතින් ගයිස් මේක එක දිගටම දුවන්න බෑ. ටිකක් දුවද්දි මහන්සි වුණාම ස්ලෝ වෙනවා. ගයිස් මෙතනත් මේ උඩ මේ ටැග් එකක් තියෙනවා පේන්ට් කරන්න. ඉතින් ගයිස් ඔයගොල්ලෝ මේ වැටවල් උඩින් පයින් ඉද්දි එහෙම මේ ස්පේස් එකේ ගිහාම ඔයගොල්ලන්ට ඒකට නගින්න පුළුවන්. ඒවෙන් බහින්න පුළුවන්. ගයිස් මේ මෙතන මේ පැත්තේ තියෙන්නේ ටැග් එක. හරි, අපි දැන් 6ක් එවලා තියෙන්නේ. ඔන්න අපේ ස්වීට් අයියා කාර් එක එනවා. හරි, අපිට ආය ආය කාර් එකට යන්න තියෙන්නේ. හරි, ඔන්න අපේ පොලිස් මාමත් එනවා. ඉතින් එයාව නම් අදාළ නෑ. ඉතින් එයා එහෙම නැවතුණා. අපිට ආයි ස්වීට්ගේ ගෙදරට යන්න තමයි තියෙන්නේ. ඉතින් ගයිස් මේ තරු වලින් පෙන්නන්නේ පොලිසියට අපි කොච්චර ඕනේද කියන එක. ඒ කියන්නේ වොන්ටඩ් ලෙවල් එක. ඉතින් මේ තරු එක නම් මේ අපිට අදාළම නෑ. ඒ වගේම ගයිස් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. අප්පා මොන විස්තර කියද්දි CJ ගේ ගෙදරත් මග ඇරලා ගියා. හරි ගයිස් මං කිය කී හිටියේ නැත්තම් subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඒ වලට තව GTA San Andreas videos ඕන නම් පල්ලෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. හරි. දෙන්නගේ මේ සමු ගැනීමේදී. හරි ගයිස්, අපි ඒ විදිහට තව මිෂන් එක සාර්ථක ලෙස ඉවර කරා. ඉතින් එහෙනම් මේ වීඩියෝ බලපු ඔයගොල්ලෝ හැමෝටම thank you.